ආයිබෝවන් අපි Glitz Park එකේ heavy repair section mechanical heavy repair section එකේ engine holes ටිකක් වැඩිපුර කරනවා දැන්. එතකොට ඒකෙදි අපි petrol diesel light vehicle වල petrol diesel හැම එකක්ම 3 cylinder 4 cylinder 5 cylinder 6 cylinder ඕනම එකක අපි engine repairs කරනවා. ඉතින් ඔබගේ වාහනේ engine එක ගැන ගැටලුවක් තියෙනවා නම් අපි මේ දවස්වල 10%ක වට්ටමකුත් දෙනවා engine repair එකක් කරාම සහ වගකීමකුත් දෙනවා. ඒ වැඩේ හරියට කරගන්න engine repair තියෙන කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න වාහන නැත්නම් engine repair එකක් කරන්න අවශ්‍යද කියලා දිගිඩියාවෙන් ඉන්න වාහන අපි ළඟට අරගෙන එන්න අපිට බලලා කියන්න පුළුවන් මේක engine එක අලුත් වැඩියාවක් අවශ්‍යද කොහොමද කියලා. ඒකින්ද ඔබගේ වාහනවල engine repair තියෙන වාහන ඔබලා සතුව තියෙනවා නම් අරගෙන එන්න අපි ඒක හදලා දෙන්නම් Glitz Park යක්කලට.